ശ്രീലങ്ക കണ്ടായമത്ത് ഓസ്ട്രേലിയ കണ്ടായമത്ത് അതിർത്തിയൻ ടെസ്റ്റ് തരംഗ ദിക്കട്ട് ഓസ്ട്രേലിയ ടെസ്റ്റ് കണ്ടായമേ ദനട്ട് ഇന്ന് പ്രബലം വേഗപന്ത്യാവാന്നെ ക്രീഡാ കരന്നെ നെഹ കേല പസുകി ദിവസക വാർത്താ ഉണ മേ വിദിയട്ട് ഓസ്ട്രേലിയ കണ്ടായമത്ത് ക്രീഡാ നൊക്കർന ക്രീഡകയ തമായി ജോസ് ഹെൽസൗഡ് ഹെൽസൗഡ് ആബാധയക് നിസാ തമായി തരംഗാവലിയൻ ഇവത് വെന്നെ മേ ആരംചി ശ്രീലങ്ക പ്രതികരവണ്ട തർമക സഹനയക് ഉണത് ഹെൽസൗഡ് ഗേ ദനട്ട് ഇന്നെ തവത് അമാരു കാരേക് ഇന്ത്യ കണ്ടായമേക്ക് എക് ദിന തരംഗ തുനേദി കടലു ഹയക് ബിന്ദു ദാപു ജെസി റിച്ചർഡ്സൺ തമായി ഓസ്ട്രേലിയ സഞ്ചിതയട കേന്ദവണ്ണ തീർണേ കരലാ തിയെന്നെ കവദത് അലുത് പന്ത്യാവണ്ണ പ്രതികരവ ആരംഭേദിമ തരുകർന്ന ප්‍රතිවාදී කණ්ඩායමක් විදිහට සලකන ශ්‍රී ලංකා කණ්ඩායම රිචඩ්සන් තරුවක් කරයිද කියලා අපි බලාගෙන ඉමු. රිචඩ්සන් ඉන්දියාව එක්ක තිබුණු එක්දින තරඟ තුනේදීම ඉන්දියා නායක විරාත් කොහ්ලිගේ කඩුල දවාගත් ක්‍රීඩකයා නිසා ඔහුගේ උපක්‍රම ගැන අපේ ප්‍රතිකරුවෝ ටිකක් වැඩියෙන් හොයලා බලන එක ගොඩක් වැදගත් වෙයි. තමත් අවුරුදු 22ක් වන මේ දකුණත් වේගපන්දු යවන්න ඕස්ට්‍රේලියා පළමු පෙළ තරඟාවලියේ කඩුල්ලකට ලකුණු 19ක සාමාන්‍යයක් එක්ක කඩුලු 27ක් මේ තරඟ වාරයේදී බිඳ දාලා තමයි ජාතික කණ්ඩායමට එන්න අවස්ථාව හදාගන්නේ. මේ අවස්ථාව ගැන රිචඩ්සන් කියන්නේ මෙහෙම කතාවක්. මොන විදිහේ අවස්ථාවක් ලැබුණත් ඒකට අනුව හැඩ ගැහෙන එක තමයි මම කරන්න ඕන. ගොඩක් සතුටුයි මේ අවස්ථාව ලැබීම ගැන. මම කැමති වේගින් පන්දු යවන්න, මැදින් ඇවිත් සම්බන්ධතා බිඳින්න, තරගයකට කරන්න ඕන දේවල් ගැන ලොකු අත්දැකීම් පහුගිය කාලේ පළමු පෙළ සෙල්ලම් කරලා මට ගන්න පුළුවන් වුණා. Big Bash තරගාවලිය වගේම ඉන්දියාව එක්ක එක්දින තරගාවලිය වැඩපෙන්නපු රිචඩ්සන් ටෙස්ට් කණ්ඩායමේ ලැබෙන අවස්ථාව ගැන කියලා තිබුණේ මෙහෙම කතාවක්. ටෙස්ට් තරඟ කියන්නේ වෙනම අත්දැකීමක්. ශ්‍රී ලංකාව එක්ක දිවා රාත්‍රී ටෙස්ට් තරඟේ මට අවස්ථාව ලැබෙනවා නම් ඒ දවස මගේ ක්‍රිකට් ජීවිතේ හොඳම දවස වෙයි. පන්දු දෝලණය කරන්න මම ගොඩක් කැමති. අලුත් පන්දුවෙන් ලොකු දෙයක් කරන්න බලාගෙන මට අවස්ථාවක් ලැබුණ ගමන් රිචඩ්සන් කියන්නේ ටෙස්ට් තරඟවල පන්දු යවන්නෙක්ට දක්ෂතා දක්වන්න පුළුවන් නම් ඔහු හොඳ තත්වයක ඉන්න පන්දු යවන්නෙක් කියලා. ඒ වගේම ටෙස්ට් තරඟයක වැඩි පන්දු ආර ප්‍රමාණයක් යවන්න වෙන නිසා ශරීරයේ මොනතරම් ක්‍රිකට් වලට සූදානම්ද කියලා ටෙස්ට් තරඟවලින් බලන්න පුළුවන් කියලා තමයි රිචඩ්සන් කියන්නේ. තරු හදන ශ්‍රී ලංකා කණ්ඩායම රිචඩ්සන් කියලා තරුවකෝත් මේ තරඟාවලියේ හදයි කියලා පොඩි සැකයක් තියෙනවා. ඔයාලා හිතන්නේ ඒක එහෙම වෙයිද? මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාව වෙතින් ඔයාට සුබ දවසක්.